Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. ජලුන් ඉතින් ඔයාගේ Windows terminal එකේ user interface එක මේ වගේ boring කළු පාට screen එකක්ද අද මම ඔයාලත් එක්ක share කරගන්නේ. කොහොමද මේ boring terminal එක කිසිම කම්මැලිකමක් නොමැතිව use කරගන්නේ කොහොමද කියලා. අද අපි මේකට themes, අලුත් fonts සහ පද්ධතිය විස්තර පෙන්නන fast patch එකක් දාන්නයි යන්නේ. ඉතින් මේ වැඩේ කරන්න කිසිම ලොකු කෝඩින් දැනුමක් අවශ්‍ය නැහැ. ඉතින් මම අද මේ වීඩියෝ එකෙන් step by step ඔයාලත් එක්ක share කර ගන්නවා. ඒ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනේ ඉතින් මුලින්ම Windows PowerShell open කරගන්න. ඉතින් මේ සඳහා Windows search bar එකේ PowerShell ලෙස type කරලා search කරගන්න. ඊට පස්සේ run as administrator දීලා open කරගන්න. ඉතින් ඔයාත් Windows 10 use කරනවා නම් මේ වගේ user interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් Windows 11 වල වගේ මේ tab එක හරහා setting වලට යන්න සහ new Windows open කරන options මෙතන නැහැ. මොකද Windows 11 වල වගේ Windows terminal setting එක සම්පූර්ණයෙන්ම Windows 10 වල නැහැ. ඉතින් ඒ නිසා අනිවාර්යයෙන්ම Windows 10 use කරනවා නම් මේ Windows terminal application එක install කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා Microsoft Store open කරගෙන මෙතන Windows terminal ලෙස type කරලා search කරගන්න. ඊට පස්සේ මේ Windows terminal tab එක open කරගෙන මෙතන මේ get දීලා install කරගන්න. ඊට පස්සේ මේ open දීලා Windows terminal open කරගන්න. යාළුවනේ ඉතින් අපිට දැන් Windows 11 වල වගේ මේ විදිහේ user interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපිට මේ විදිහට new tab එකක් add කරගන්න සහ අනිකුත් වටිනම options මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අපිට මේ වැඩේ දිගටම continue කරන් යන්න මේ options අනිවාර්යයෙන්ම වැදගත් වෙනවා. ඊට පස්සේ මේ tab එක minimize කරගෙන මේ application එක close කරගන්න. යාළුවනේ ඉතින් දැන් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන මේ GitHub site එකට යන්න. ඉතින් මේ සඳහා වීඩියෝ එකට පහලින් තියෙන description එකේ link එක click කරලා මේ site එකට එන්න. ඊට පස්සේ මේ repo tab එක යටතේ scroll down කරගෙන මෙතන මේ terminal folder එක open කරගන්න. ඊට පස්සේ මේ settings JSON file එක open කරගෙන මේ file එක ඇතුලේ තියෙන සම්පූර්ණ code එක copy කරගන්න. මෙතන මේ තියෙන copy RAW file click කරලා ඊට පස්සේ නැවතත් Windows terminal open කරගෙන මේ ඊතලයේ click කරලා settings select කරගන්න. ඊට පස්සේ මේ open JSON file open කරගන්න. ඊට පස්සේ more apps දීලා notepad select කරගෙන okay දෙන්න. ඊට පස්සේ මේ අපි දැනට use කරන settings JSON file තුල තිබෙන මේ codes සම්පූර්ණයෙන්ම select all කරගෙන delete කරගන්න මේ විදියට. ඊට පස්සේ අපි copy කරපු settings JSON new codes ටික මෙතනට paste කරගන්න. ඊට පස්සේ මේ file click කරලා save දීලා save කරගන්න. ඊට පස්සේ මේ tab එක close කරගන්න. ඉතින් මේ විදියට warning එකක් ආවොත් බය වෙන්න එපා. මොකද අපි change කරපු code වල දැන් අලුත් prompt එකක් තමයි use වෙන්නේ. ඉතින් ඒ නිසා okay දීලා මේ tab එක close කරගන්න. ඊට පස්සේ new tab එකක් open කරගන්න. යාළුවනේ ඉතින් අපිට මේ විදිහට බලා ගන්න පුළුවන් කලින් සඳහන් කරපු පරිදිම නැවතත් අර warning එකම. ඉතින් මෙතනදී මේ new font එකම install කරගන්න කියලා කියනවා. ඉතින් මේ සඳහා මුලින්ම මේ tab එක close කරගන්න. ඊට පස්සේ new tab එකක් open කරගෙන මේ nerd fonts site එකට යන්න. ඉතින් ඔයාලට පහසුවෙන්ම මේ site එකට එන්න පුළුවන්. description එකේ තියෙන link එක හරහා. ඊට පස්සේ මේ site එක තුල
ස්ක්‍රෝල් ඩවුන් කරගෙන මේ JetBrains Mono Nerdphones මේ විදිහට ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් කරපු ලොකේෂන් පාත් එක ඕපන් කරගන්න. ඊට පස්සේ මේ ෆයිල් එක උඩ රයිට් ක්ලික් ඔබලා extract all දීලා extract කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ TTF ෆයිල් සම්පූර්ණයෙන්ම select all කරගන්න. මේ යටම තියෙන readme ෆයිල් එකයි text ෆයිල් එකයි නොමැතිව. ඊට පස්සේ මේ ෆයිල්ස් උඩ right click ඔබලා install for all users දීලා install කරගන්න. ඊට පස්සේ මේ Windows search bar එකේ Windows terminal ලෙස type කරලා search කරගෙන open කරගන්න. යාළුවනේ ඉතින් අපිට දැන් මේ විදියට බලා ගන්න පුළුවන්. Windows Terminal UI එකේ තිබුණ font එකක් change වෙලා තියෙනවා. ඉතින් මේ new font එක නිසා premium look එකක් බලා ගන්න පුළුවන්. ඉතින් දැන් අපි ඊළඟ step එකට යමු. ඒ තමයි Microsoft PowerShell Profile PS1 ෆයිල් එක අපේ PC එකේ තියෙනවද කියලා බලමු. ඉතින් මේ සඳහා මුලින්ම මේ විදියට type කරගෙන enter දෙන්න. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් location path එක මේ ෆයිල් එක තියෙන documents වල Windows PowerShell කියන folder එකේ අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ. ඉතින් මේ සඳහා මේ විදිහට this PC ලෙස type කරගෙන this PC open කරගන්න. ඊට පස්සේ documents වලට යන්න. ඒත් අපිට මෙතනදී Windows PowerShell folder එකක් දැක ගන්න හම්බෙන්නේ නැහැ. ඒ කියන්නේ අපිට Windows PowerShell වල profile එකක් නැහැ. ඉතින් අපි මුලින්ම profile එකක් create කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා නැවතත් Windows terminal එක open කරගෙන description එකේ යට තියෙන code එක copy කරගෙන මෙතනට paste කරගන්න. ඊට පස්සේ enter දෙන්න. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් directory එක. ඉතින් දැන් අපේ profile එක සාර්ථකව create වෙලා තියෙන්නේ. ඉතින් දැන් ඔයා නැවතත් documents වලට යන්න. ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් Windows PowerShell folder එක create වෙලා තියෙනවා. ඉතින් මේ folder එක open කරගන්න. ඉතින් මේ විදියට සාර්ථකව profile PS file එක create කරගත්තට පස්සේ අපි ඊළඟ step එකට යමු. යාළුවනේ ඉතින් ඊළඟ සුපිරිම වැඩේ තමයි ඔයාගේ device එකේ විස්තර premium විදියට පෙන්නන fast patch එක දාන එක. ඉතින් මේ සඳහා නැවතත් description එකේ තියෙන දෙවෙනි GitHub site එකේ link එකත් click කරලා මේ site එකට එන්න. ඊට පස්සේ scroll down කරගෙන මෙතන මේ Windows යටතේ තියෙන winget කියන code එක සම්පූර්ණයෙන්ම මේ විදියට copy කරගන්න. ඊට පස්සේ PowerShell එක open කරගෙන මේ code එක මෙතන paste කරගෙන enter දෙන්න. ඊට පස්සේ මේ විදියට fast patch install කරගන්න. ඊට පස්සේ agreement terms යටතේ y type කරලා yes දෙන්න. යාළුවනේ ඉතින් මේ විදියට successfully install වුණාට පස්සේ නැවත repo tab එකට යන්න. මේ විදියට back වෙලා ඊට පස්සේ මේ fast patch file එක open කරගන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන text file එකයි config.jsonc file එකයි download කරගන්න ඕනේ. ඉතින් මේ සඳහා මුලින්ම මේ text file එක open කරගෙන මෙතන මේ more file actions දීලා download දෙන්න. ඊට පස්සේ මේ fast patch click කරලා මේ config.jsonc file එකත් open කරගන්න. ඊට පස්සේ නැවතත් මේ more file actions click කරලා download දෙන්න. ඉතින් මේ files දෙකම download කරගත්තට පස්සේ මේ විදියට this PC open කරගන්න. ඊට පස්සේ මේ C drive එක open කරගෙන මේ users folder එක open කරගන්න. ඊට පස්සේ ඔයාගේ username එක තියෙන folder එක open කරගන්න. දැන් අපි create කරගන්න ඕනේ මේ විදියට new folder එකක් config ලෙස. ඊට පස්සේ මේ folder එක උඩ right click ඔබලා
properties දෙන්න. ඊට පස්සේ මෙතන මේ hidden check box එක ටික් කරලා apply okay දෙන්න. ඉතින් මේ folder එක මේ විදිහට hide කරගත්තට පස්සේ මේ view tab එක click කරලා මේ hidden items check box එක ටික් කරන්න. ඉතින් අපි මේ hide කරගත්ත folder එක දැන් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ folder එක open කරගෙන new folder එකක් create කරගන්න fast fetch ලෙස. ඊට පස්සේ මේ folder එකත් open කරගන්න. යාළුවනේ ඉතින් අපි දැන් download කරපු text එක සහ config.jsonc file එක copy paste කරගන්න ඕනේ මෙතනට. ඉතින් මේ සඳහා අපි download කරපු files දෙකම copy කරගෙන මේ fast fetch folder එක තුල copy කරගන්න. ඊට පස්සේ මේ config.jsonc file එක open කරගෙන more refs දීලා notepad select කරගෙන okay දෙන්න. ඊට පස්සේ user profile එකට මේ විදියට ඔයාගේ username එක copy කරලා මෙතන paste කරගන්න. ඊට පස්සේ මේ file දීලා save select කරගෙන මේ code එක save කරගන්න. ඊට පස්සේ මේ tab එක close කරගන්න. ඊට පස්සේ documents වලට ගිහින් Windows PowerShell folder එක open කරගෙන මේ profile PS1 folder එක open කරගන්න. ඊට පස්සේ නැවතත් Repo tab එකට යන්න මේ විදියට back කරගෙන ඊට පස්සේ මේ Repo tab එක තුල තිබෙන PowerShell folder එක open කරගෙන මේ Microsoft PowerShell profile PS1 file එක open කරගන්න. ඊට පස්සේ මේ සම්පූර්ණ code එකම මේ copy raw file දීලා copy කරගන්න. ඊට පස්සේ අපි කලින් open කරපු profile PS1 notepad එක open කරගෙන මේ code එක මෙතන paste කරගන්න. ඊට පස්සේ මේ user profile එක සඳහා නැවතත් ඔයාගේ username එක type කරගෙන මේ file දීලා save select කරගෙන save කරගන්න. ඊට පස්සේ මේ tab එක close කරගෙන Windows terminal එක open කරගන්න. ඊට පස්සේ new tab එකක් මේ විදියට open කරගන්න. යාළුවනේ ඉතින් බය වෙන්න එපා. මේ විදියට security error එකක් ආවොත් මේ error එක fix කරගන්න පොඩි දෙයයි කරන්න තියෙන්නේ. ඉතින් මේ සඳහා Windows search bar එකේ PowerShell ලෙස type කරලා run as administrator දෙන්න. ඉතින් අපිට security error එක මෙතනදිත් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා description එකේ තියෙන මේ code එක copy කරගෙන මෙතන මේ විදියට paste කරලා enter දෙන්න. Finally ඉතින් දැන් ඔයා Windows terminal එක open කරගන්න. ඊට පස්සේ new tab එකක් open කරගන්න. යාළුවනේ ඉතින් අපිට final output එක විදියට මේ වගේ premium look එකක් අපේ device එකේ details සමග බලා ගන්න පුළුවන්. ඉතින් Windows 10 වලත් මේ අලුත්ම feature එක පහසුවෙන්ම use කරගන්න පුළුවන්. ඒ වගේම තමයි Windows සමග ඔයාගේ සාමාන්‍ය coding වැඩවලදී කිසිම කම්මැලිකමක් නොමැතිව වැඩ කිරීමේ හැකියාව තියෙනවා මේ අලුත් UI එක නිසා. ඉතින් ඔයාගේ Windows එකේ ලස්සන 10x වගේ වැඩි කරගන්නත් මේ option එක useful වෙනවා. ඉතින් මං හිතනවා මේ වගේ පට්ටම ලස්සන පෙනුමක් තියෙන terminal එකක් දැන් ඔයාටත් ලැබිලා ඇති කියලා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. ඒ වගේම තමයි මේ වීඩියෝ එකෙන් මොනවා හරි අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අනිවාර්යයෙන්ම like එකක් දාන්න. මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් පල්ලෙහායින් comment කරන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories